සුබ දවසක්. එක්ක මේ වැඩේ කරන්න ඕනේ. එක්ක මේ වැඩේ ඇතැල්ල දාන්න ඕන. මම අද ඔයාලට දෙනවා ඔප්ෂන් දෙකක්. ඔයාලට මේ ඔප්ෂන් දෙකෙන් කැමති ඔප්ෂන් එකක් තෝරගන්න පුළුවන්. තෝරගන්න ඔප්ෂන් එකත් එක්කන් අද ඔයා වැඩ පටන් ගන්න ඕන. මොකද SL online bro ගේ main purpose එකක් තියෙනවා. SL online broත් එක්කන් ඉන්න අය අඩුම දවසකට රුපියල් 10000න් උඩ earn කළ යුතුයි. එහෙම නැත්නම් ඩොලර් 40ක් 50ක්වත් earn කරන්නේ නැතුව මේ online business එකක් කරනවායි කියලා ඔයා මොකද්ද කරන්නේ? ඒතන මම ඉන්නවා වගේ මම දෙනවා genuine options දෙකක්. මේ genuine option දෙකෙන් අද ඔයා වැඩ පටන් ගන්න ඕනේ එකක් තෝරගෙන. නැත්නම් ඔයාට options දෙක ඇතුළෙම ඔයාට වැඩ ටික පටන් ගන්න පුළුවන්. හරි. පළවෙනි option එක ගැන කතා කරන්න ඉස්සරින් මම දෙවෙනි option එකට යනවා. දෙවෙනි option එක Fiverr කියන market place එක ඇතුළේ ඔයාට earn කරන්න opportunities තුනක් තියෙනවා. මම තුනම කතා කරනවා. Fiverr කියන market place එක ඇතුළේ මේ වෙද්දින් ඔයා දන්නවා ඇති monthly visit කරනවා මිලියන 61කට වඩා monthly මිලියන 61කට වඩා visit කරනවා වගේම Fiverr එකේ තියෙනවා කැටගරි 300කට එහා. එහෙම නැත්නම් අපිට skill 300කට එහා මෙන්න මේ Fiverr කියන market place එක ඇතුළේ sale කරන්න පුළුවන්. sellersලා ඉන්නේ මේ වෙද්දී මිලියනයකටත් වඩා අඩු ප්‍රමාණයක්. ඉතිරි හැමෝම එන්නේ මෙන්න මේ Fiverr කියන market place එක ඇතුළේ buy කරන්න. market place එක ඇතුළේ buy කරන්න එනවා. buy කරන්න එන එහෙම නැත්නම් මේක ඇතුළේ ඉන්න sellersලාගෙන් එහෙම නැත්නම් major country එකක් විදියට ශ්‍රී ලංකාවත් මෙන්න මේ විදිහට identify කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ top 5 sellersලා ඉන countries අතරේ ශ්‍රී ලංකාවත් ඉන්නවා. ඔය ටික ඔයා දන්නවනේ. ඔය ටික ඔයා දන්නවා වගේම 5 එකට ගියාට පස්සේ ඕනතරම් කැටගරිස් identify කරගන්න පුළුවන්. මම කිව්වා කැටගරිස් 300කට එහා 5 එකේ තියෙනවා. කැටගරිස් 300කට එහා 5 එකේ තියෙනවා නම් ඔයාට මේක ඇතුලේ එහෙම නැත්නම් trending කැටගරි මේ විදිහට identify කරගන්න පුළුවන් වගේම තාමත් ඔයා 5 එකට ගියේ නැත්නම් 5 එක ඇතුලේ earn කරන්න තියෙන පළවෙනි option එක තමයි 5 එකේ අපිට පුළුවන් අපි ළඟ තියෙනවා නම් skill එකක්. ස්කිල් එකක් අපිට පුළුවන් 5 එකේ සේල් කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ Fiverr කියන මාකට් ප්ලේස් එක ඇතුලේ තියෙන පළවෙනි opportunity. එහෙම නැත්නම් earning method එක තමයි 5 එකේ පුළුවන් අපිට seller කෙනෙක් විදියට ගිහිල්ලා අපි ළඟ ස්කිල් එකක් තියෙනවා නම් අපිට පුළුවන් 5 එකේ ඒ ස්කිල් එක සේල් කරන්න. ඒ ස්කිල් එක සේල් කරන process එක මම හැමදාම කතා කරනවානේ. තාමත් ඔයා 5 එකට ගියේ නැත්නම් පළවෙනි option එක විදියට ඔයාට පුළුවන් ඔයා ළඟ ස්කිල් එකක් තියෙනවා නම් අද ඇවිල්ලා 5 එකේ seller කෙනෙක් විදියට register වෙලා ඔයාගේ සර්විස් එක ප්‍රොවයිඩ් කරන්න. 5 එකේ seller කෙනෙක් විදියට ඇවිල්ලා සර්විස් එක ප්‍රොවයිඩ් කරනවා වගේම 5 එකේ දෙවෙනි option එක එහෙම නැත්නම් ඔයාට මේ වෙද්දී සමහර විට ඒ කියන්නේ මම කොච්චර කිව්වත් සමහර විට ඔයා කොච්චර කිව්වත් ස්කිල් හදාගන්නේ නැහනේ. ඔව් ලංකාවේ කට්ටියන්ට සමහර විට කොච්චර කිව්වත් හරි process එකේ නෙමෙයි යන්නේ. මොකද වැඩිපුරම තෝරගන්නේ wrong process එක. wrong process එකේ ගිහිල්ලා යම් දවසක තේරෙවි මේ process එක නෙමෙයි හරි process එක කියලා. එදාට අනිවාර්යෙන් ඔයා shift වෙවි. එහෙම නැත්නම් ඔයා එදාට අනිවාර්යෙන් priority එකක් දෙවි. ඔයාගේ skill develop කරගන්න. කොහොම නමුත් හරි. ඔයාට skill එකක් නැහනේ. skill එකක් නැත්නම් ඔයාට තියෙන ඊළඟ opportunity එහෙම නැත්නම් ඊළඟ option එක තමයි Fiverr කියන market place එකට ඇවිල්ලා අපිට පුළුවන් අපිට skill එකක් නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ Fiverr කියන market place එකේ වෙන කෙනෙකුගේ ස්කිල් එකක් ගෙනවි සේල් කරන්න. එහෙම නැත්නම් මේක ඇතුලේ අපිට කරන්න පුළුවන් drop service. drop service කියන්නේ අපිට පුළුවන් නම් එහෙම නැත්නම් අපි කියමුකෝ digital marketing trending skill එකක් එහෙම නැත්නම් trending category එකක්. ඔයාලා ගිහලා search කරන්න පුළුවන් consistency එකේ trend එක වැඩි වෙනවා. consistency trend එක වැඩි වෙනවත් එක්කම මෙන්න මේ digital marketing කියන concept එකත් එක්කම ලොකු ප්‍රමාණයක්. එහෙම නැත්නම් ඔයාලට පේනවා digital marketing කියලා category එකක්ම තියෙනවා. main category එකක් තියෙනවා. main category එක ඇතුළේ ඔයාලා identify කරගන්න පුළුවන් SEO වෙන්න පුළුවන් social media marketing වෙන්න පුළුවන් influencer marketing වෙන්න පුළුවන් affiliate marketing වෙන්න පුළුවන් ඔය වගේ ලොකු sub categories ප්‍රමාණයක් identify කරගන්න පුළුවන් sub categories identify කරගන්න පුළුවන් වගේම මේ category එකක් ඇතුළේ ඔයාට skill එකක් තියෙනවා නම් මම කිව්වා මුලින්ම ඔයාට පුළුවන් 5 එකේ seller කෙනෙක් විදිහට වැඩ කරන්න skill එකක් නැතිනම් මෙන්න මේ වගේ skill sale කරන වෙනත් market places අපි කියමුකෝ K-work වෙන්න පුළුවන් එහෙම නැත්නම් legit වෙන්න පුළුවන් මෙන්න මේ market එහෙම නැත්නම් low competition එහෙම නැත්නම් මේ වෙද්දි market එක develop වෙලා නැති එහෙම නැත්නම් ඒකට තවත් market එකේ ලොකු place එකක් achieve කරගන්න බැරි වුණ market places තියෙනවා. market places වල ගිහිල්ලා බැලුවට පස්සේ 5 එකට සාපේක්ෂව අඩු මුදලකට ඒ කියන්නේ මම මෙතනදී එහෙම නැත්නම් digital marketing ගැන කතා කරනවා. එහෙම නැත්නම් ඔයාලට කැමති එකක් අපි කියමුකෝ programming කියන concept එකත් ඔයාලට බලන්න පුළුවන් consistency එහෙම නැත්නම් normally ඒකේ trend එක අඩු වෙන්නේ නැති concept එකක්. programming කියන concept එකත් ඔයාලට ගියාට පස්සේ search කරුවොත් 5 එකේ service එක supply කරනවට වඩා අඩු price එකකට මෙන්න මේ වගේ website එකකින් අපිට ඒ service එක ගන්න පුළුවන්. ඒ service එක
ගන්න පුළුවන් වගේ මෙන්න මේ වෙබ්සයිට් වල ඒ සර්විස් එක ප්‍රොවයිඩ් කරන තව සෙලර්ස්ලා ඉන්නවා. ඒ සෙලර්ස්ලාගෙන් අපිට සර්විස් එක අඩුවට අරගෙන ඔයාගේ සර්විස් එකක් විදියට 5 එකේ ගෙනවිත් ඒක ලිස්ටින් කරන්න පුළුවන්. 5 එකේ ගෙනවිත් ලිස්ටින් කරනවා කියන්නේ ඔහොම නැත්නම් as a example අපි කියමුකෝ මෙන්න මෙතනින් අපි ගන්න ඩොලර් අපි කියමුකෝ ඩොලර් 50ට ගන්න එක අපිට 5 එකේ ගෙනල්ලා ඩොලර් 150ට සේල් කරොත් අතරමැදියත් විදියට අපිට ප්‍රොෆිට් එකක් ජෙනරේට් කරන්න පුළුවන් ඩොලර් 100ක. ඩොලර් 100ක. එහෙම නැත්නම් ඩ්‍රොප් සර්විස්. ඩ්‍රොප් සර්විස් කියන concept එක secondly අපිට 5 එක ඇතුලේ genuine විදියටම practice කරන්න පුළුවන් skill එකක් නැත්නම්. ඔයා category එකක් එහෙම නැත්නම් මේ වෙද්දින් trending වෙනවා. අපි කියමුකෝ graphic designing වෙන්න පුළුවන්. එහෙම නැත්නම් writing කියන category එක. ඒ වගේම animations කියන category. මෙන්න මේ categories trending වෙනවා. එහෙම නැත්නම් drop service කියන concept එක ඇතුලේ. reason එක තමයි මෙන්න මේ අපි කියමුකෝ animation කියන concept එක ඔයාලට ගිහලා search කරලා බලන්න පුළුවන්. ඒ වගේ එහෙම නැත්නම් basic price එක පවා high price එකක් තියෙන්නේ. basic price එක high price එකක් කියන්නේ අපිට drop service කරන්න පුළුවන් easily. මොකද ඊට වඩා අඩුවට අපිට අනිවාර්යෙන් මෙන්න මේ වගේ low competition එකක් තියෙන market place වලින් ඒ service එක buy කරන්න පුළුවන්. ඒ service එක ඒ විදිහටම ගෙනල්ලා අපිට 5 එකේ listing කරලා අපිට පුළුවන් අපේ service එකක් විදිහට 5 එකේ sale කරන්න. එතකොට second option එක තමයි අපිට පුළුවන් 5 එක use කරලා අපේ skill එකක් නැත්නම් වෙන කෙනෙකුගේ skill එකක් මෙන්න මේක ඇතුළේ listing කරලා drop service through earn කරන්න පුළුවන්. ඒ second option එක. second option එක ඒ විදිහට වෙද්දී third option එක. ඒ කියන්නේ මම පළවෙනියට කිව්වා seller කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. දෙවෙනියට කිව්වා මම drop service මේක ඇතුළේ කරන්න පුළුවන්. third option එක තමයි ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. මේ වෙද්දී ඔය සමහර විට දන්නවා ඇති. මේ මාසේ එමන් නැත්නම් 31 වෙනිදා වෙනකම් මෙන්න මේ master courses වලට discount එක extend කරලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙන මේ හැම master course එකකම discount link එක. කැමති කෙනෙක් ඉන්නවා නම් අද ඇවිල්ලා පුළුවන් ඔයාට මෙන්න මේ master courses වලට discount price එකට කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙන link එක use කරලා අද join වෙන්න. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් third option එක තමයි 5 එකේ තියෙන affiliate program එක. ඒ කියන්නේ 5 එකේ ඇතුලේ options තුනක් තියෙනවා කිව්වා තුන්වෙනි option එක තමයි affiliate program එක. affiliate program එක. affiliate program එක කියන්නේ මෙන්න මේ 5 එකේ තියෙන service අපිට පුළුවන් refer කරන්න. අපි refer කරනවට 5 එකෙන් අපිට commission එකක් ගෙවනවා. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් එක එක category එකට අපිට ගෙවන commission එක එහෙම නැත්නම් 5 කියන මෙන්න මේ මාගේ එහෙම නැත්නම් affiliate section එකට ගියාට පස්සේ ඔයාලට commission මෙන්න මෙතනින් තියෙනවා C commission කියන option එක. ඒ commission plan එක අපිට බලන්න පුළුවන්. commission plan එක බලුවට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් මොනම හරි category එක එහෙම නැත්නම් minimum commission එක තමයි ඩොලර් 15ක commission එකක් අපිට earn කරන්න පුළුවන් 5 එකේ service එකක් refer කරනවට. 5 එකේ service එකක් refer කරනවා නම් මුලින්ම කරන්න තියෙන 5 එකේ එහෙම නැත්නම් මෙන්න මේ විදිහට affiliate section එකට ආවා. affiliate section එකේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් join now කියන option එක තියෙනවා. join now කියන option එක ඇතුලේ මෙන්න මෙතන sign up form එක තියෙනවා. sign up form එක fill කරන්න. sign up form එක fill කරාට පස්සේ ඔයාගේ residency normally ලංකාවටත් මේ වෙද්දී support 5 affiliate program එක මේ වෙද්දී ඔයා ඒකේ affiliate account එක හදාගත්තා නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් මෙන්න මෙතන marketing tool කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් මේකේ affiliate link එක ගන්න. affiliate link එක ගත්තට පස්සේ ඔයාට පුළුවන් එහෙම නැත්නම් 5 එකේ affiliate කෙනෙක් විදිහට ඇවිල්ලා ඔයාගේ product එහෙම නැත්නම් වෙන කෙනෙකුගේ product එක promote කරලා අපිට commission එකක් generate කරන්න. commission එකක් generate කරන්න ඒ වගේම promote කරන process එක promote කරන්න ඕන තරම් options available. අපිට ඕනේ නම් ඔයාලට ගිහිල්ලා දැන් search කරලා බලන්න පුළුවන් 5 එහෙම නැත්නම් graphic designing එහෙම නැත්නම් logo designing එහෙම නැත්නම් programming එහෙම නැත්නම් web designing video editing ගිහිල්ලා search කරන්න Pinterest එකේ search කරාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් වේවි ඒකට related වෙන විදිහට ඕන තරම් එහෙම නැත්නම් මේ විදිහට pin දාලා තියෙනවා. ඒ pin වලින් ගියාට පස්සේ direct 5 එකට වගේම එයාගේ website එක through මෙන්න මේ 5 එකේ affiliate program එක ප්‍රමෝට් කරලා තියෙන දේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. ගිහිල්ලා බලන්න සර්ච් කරලා බලන්න. සර්ච් කරාට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි වෙන මේන්ම concept එක තමයි Pinterest කියන market place එක හෝ වේවා affiliate marketing කියන segment එක mainly practice කරන එහෙම නැත්නම් bestම practice එක තමයි website එක. එහෙම නැත්නම් මේ වෙද්දී තාමත් website එකක් develop කරලා නැත්නම් learn කරන්න කරලා develop කරන්න පුළුවන් website එකක්. website එකක් through තමයි normally Pinterest එක ඇතුලේ refer කරන්නේ. affiliate marketing කියන segment එකේ main component එකක් තමයි website එක. website එක through affiliate marketing හැමදාම මෙන්න මේ 5 එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. 5 එකේ මෙන්න මේ affiliate link එක promote කරනවා. පළවෙනි option එක තමයි Pinterest එක ඇතුළේ අපිට promote කරන්න පුළුවන්. second option එක තමයි ඔයාට ගිහිල්ලා search කරන්න යන්න ඔයා මේ වෙද්දී සමහර විට වැඩිපුරම use කරන network එක තමයි Facebook එක. social media network එකක් විදිහට social media network විදිහට Facebook එකේ normally ගිහිල්ලා search කරන්න I need a logo designer කියලා search කරාට පස්සේ ඔයාට පේනවා ඇති මම මේ විදිහට
සර්ච් කරලා තියෙනවා. සර්ච් කරාට පස්සේ මේ වීඩියෝ ඕන තරම් එහෙම නැත්නම් මේ විදිහට post identify කරගන්න පුළුවන්. post identify කරගන්න පුළුවන් වගේම normal ගිහිල්ලා comment section එකේ ගිහිල්ලා බලන්න. comment section එකේ ගිහිල්ලා ඕන තරම් මෙන්න මේ විදිහට 5 එකේ එහෙම නැත්නම් මෙන්න මේ affiliate link එක refer කරලා ඇති. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාම ගිහිල්ලා බලන්න මේ concept එක genuine විදිහටම එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති 5 එකේ තමයි මේ 5 තමයි affiliate link එක තමයි මේ mention කරලා තියෙන්නේ. එතකොට 5 එකේ affiliate link එක mention කරන්න පුළුවන්. එහෙම නැත්නම් affiliate marketing කියන segment එක practice කරන්න පුළුවන් second source එක. එහෙම නැත්නම් second traffic source එක තමයි Facebook එක. Facebook එකේ මෙන්න මේ විදිහට create කරන post වලට එහෙම නැත්නම් මේ විදිහට create කරලා තියෙන post වලට ඔයාලට පුළුවන් comment එකක් විදිහට 5 එකේ affiliate link එක mention කරන්න. එතකොට මෙන්න මේ affiliate program එක promote කරන්න පුළුවන් options දෙකක් කිව්වා. තුන්වෙනි option එක මම දෙනවා. එහෙම නැත්නම් තුන්වෙනි option එක මම guarantee කරනවා 5 එකේ මෙන්න මේ affiliate program එක within 1 week අනිවාර්යෙන් success වෙන්න පුළුවන් method එකක්. හැබැයි පොඩි ලිමිටේෂන් එකක් තියෙනවා. මොකක්ද ලිමිටේෂන් එක? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. ආසද ඔන්ලයින් බිස්නස් එකක් කරන්න. ආසා හෝ නැතා හෝ ඔන්ලයින් බිස්නස් කියන concept එකට ඔයාලට shift වෙන්න වෙනවා. මොකද world එක මේ වෙද්දින් මාරම ස්පීඩ් එකක් ඇතුලේ virtual space එකට shift වෙනවා. එහෙම නැත්නම් work from home කියන concept එකට world එක shift වෙනවා. අපි අනිවාර්යෙන් ඒක shift විය යුතුමයි. ඔන්ලයින් බිස්නස් කියන concept එක තමයි තව අවුරුදු 2-3ක් වගේ යද්දින් මෙන්න මේ world එකේ වැඩිපුරම කතා කරන subject එක. එතකොට අපි shift උන්නේ නැත්නම් අපි fail වෙනවා. මගේ පළවෙනි recommendation එක start කරන්න අද YouTube channel එකක් තාමත් start කරලා නැත්නම් සල්ලි හොයන්න ඕනේ නම් මේ online business කියන field එක ඇතුලේ. ඒ වගේම තාමත් ඔයාගේ කියලා blog එකක් start කරලා නැත්නම් passive income එකක් without effort lifetime ඔයාට generate කරන්න ඕනේ නම් ඔයාගේම කියලා blog එකක් start කරන්න. මොකද blogging කියන concept එකට ඇතුලේ අපිට generate කරන්න පුළුවන් passive income එකක්. ඒ වගේම තමයි drop shipping business එක. මම අද කතා කරා 5 එක ඇතුලේ drop service. drop shipping drop service කියන්නේ එකම concept එක. මෙතනදී product එකක් අතනදී service එකක්. මෙන්න මෙතන කතා කරලා තිනවා drop shipping business එක හරියට කොහොමද කරන්නේ? එහෙම නැත්නම් physical product එකක් අපි හරියට කොහොමද අඩු තැනින් අරගෙන වැඩි තැන sale කරලා අතරමැදියෙක් විදිහට profit එකක් generate කරන්න කියන දේ drop shipping master course එක ඇතුළේ ඔයාලට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි online business එකේ foundation එක. foundation එක තමයි social media. social media අතේ තියෙනවා නම් තර්කයක් නෑ. ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මේ master course එක කතා කරලා තියෙනවා හරියට කොහොමද social media සල්ලි හොයන තැනට tune කරන්න කියන concept එක A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි තමන්ගේ business එකක් start කරනවා නම් හරියට කොහොමද start කරන්නේ? එහෙම නැත්නම් 5 Upwork වල genuine විදිහට වැඩ කරන්නේ කොහොමද? A to Z කතා කරලා තියෙනවා මෙන්න මේ master course එකේ 5 එකේ වැඩ කරන විදිය A to Z step by step zero level එකකින් නම් expert level එකට කොහොමද 5 එක ඇතුලේ success වෙන්නේ කියන දේ A to Z මෙන්න මේ master course එක කතා කරලා තිනවා. 5 ගැන ඕනම කෙනෙකුට learn කරන්න පුළුවන් මේ master course එක ඇතුලේ A to Z. ඒ වගේම තමයි මම කිව්ව හැමදාම skill. මෙතන කතා කරලා තිනවා major skill එකක් graphic designing කියන skill එක develop කරගන්න විදිය. ඒ වගේම මෙතන කතා කරලා තිනවා website development. එහෙම නැත්නම් WordPress through කොහොමද website එක develop කරන්න කියන process එක A to Z මෙතන කතා කරලා තිනවා. ඒ වගේම තමයි Premiere Pro through කොහොමද video editing process එක genuine විදිහටම කරන්න කියන දේ මේ master course එක ඇතුලේ A to Z කතා කරලා තිනවා. මේජර් ස්කිල්ම 3ක් හදලා තියෙනවා මේ වෙද්දින්. ඒ වගේම මේජර් ස්කිල් සේල් කරන්න ඕන ප්ලේසස් ටික ජෙනුයින් විදිහටම දීලා තියෙනවා. ඒ වගේම සේල් කරන විදිහ කියලා දීලා තියෙනවා. ඒ වගේම තමයි මේජර් ස්කිල් යූස් කරන විදිය ප්‍රැක්ටිකලි යූස් කරන්න ඕන සබ්ජෙක්ට් ටික දීලා තියෙනවා. වැඩ ගන්න එක ඔයාගත්තේ තියෙන්නේ. මෙන්න මේක තමයි concept එක. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිය මේ master course එකේ තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බලලා ඕනම කෙනෙකුට අවිල join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එක ඒ වගේම තමයි guarantee එකක් දෙනවා. එන field එකෙන් මම අනිවාර්යෙන් සල්ලි හොයන්න තන්ට කියනවා. එකම එක condition එකයි තියෙන්නේ. condition එක තමයි ඔයා වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් ඕනම කෙනෙකුට online business කියන field එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන්. කැමති නම් අද ඇවිල්ලා අපිත් එක්කන් join වෙන්න පුළුවන්. ඒ වගේම ඔය ස්පෙෂලි මතක් කරනවා $1 club එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. මම අද mention කරනවා method එකක් within 1 week අනිවාර්යෙන් 5 එකේ affiliate marketing program එක ඇතුලේ අනිවාර්යෙන් ඔයාගේ income එක generate කරන method එකක් මේ වෙද්දින් ඔයාගේ මේ group එකට දාලා ඇති. ඒ group එකේ ගිහිල්ලා බලන්න ඒ method එක
ඔයා අනිවාර්යෙන් හරියට ප්‍රැක්ටිස් කරොත් within 1 week අනිවාර්යෙන් ඔයා සල්ලි හොයනවා 5 affiliate program එක through. ඒ වගේම personal training එකක් ඕනේ කියලා හිතනවා නම් කවුරු හරි 1-to-1 training එකක් Tamanටම කියලා personal business plan එකක් හදලා ඕනේ කියලා හිතනවා නම් ඕන කෙනෙකුට පුළුවන් 1-to-1 training program එක වීඩියෝ එක description එකේ තියෙනවා link එක ඇවිල්ලා book කරන්න. especially ඒකේ විදිහට මතක් කරන ගමන් ක්ලබ් එකේ ගිහිල්ලා බලන්න මේකේ third option එක. මම මොකද මෙතනදී කිව්වේ options දෙකයි. පළවෙනි option එක විදිහේ Pinterest එක මම මතක් කරා. මොකද blog එක through ඔයාලට පුළුවන් Pinterest එක ඇතුළේ promote කරන්න affiliate program එක. second option එක තමයි Facebook එක. third option එක තියෙනවා club එකේ. third option එක club එකේ තියෙනවා වගේම මම මුලින්ම මතක් කරා. options දෙකක් තියෙනවා. පළවෙනි එහෙම නැත්නම් දෙවෙනි option එක තමයි 5 එක. 5 එකේ මම කිව්ව options තුනක්. 5 එකේ options තුනෙන් කැමති option එකක්. එහෙම නැත්නම් options තුනම use කරලා 5 එක ඇතුළේ වෙන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි second option එක එහෙම නැත්නම් first option එක. first option එක තමයි online business කියන concept එක ඇතුලේ මම හැමදාම කතා කරන මෙන්න මේ foundation එක. foundation එක හරියටම දාගමු. අමාරුයි foundation එක හරියටම දාගන්න. හැබැයි හරියට foundation එක දාගත්තොත් සල්ලි හොයන්න මහ ලොකු අමාරු නෑ. ගිහිල්ලා බලන්න පුළුවන්, හොයලා බලන්න පුළුවන්. ඕන නම් මේ profile එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ profile එකට ගියාට පස්සේ මේක Instagram profile එකක්. Instagram profile එකක් වගේම මේ Instagram profile එක ඇතුලේ mention කරලා තියෙන link එකෙන් ගියොත් direct යන්නේ මොකටද? affiliate link එකක්. direct මේකේ mention කරලා තියෙන clickbank එකේ smoothie diet කියන මෙන්න මේ affiliate program එක. affiliate marketing කරන්න genuine place එකක් තමයි ඔයාගේ Instagram එක. Instagram එක ඔයාලට ගිහිල්ලා බැලුවොත් මේ Instagram account එක ඇතුලේ ඒ scenario එකේ ඒ විදිහටම practice කරනවා. පළවෙනියට mention කරලා තියෙනවා affiliate program එක. secondly mention කරලා තියෙනවා එයාගේ ebook එක. ebook එකේ price එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙතනදී genuine method එක genuine වගේම හරියට concept එක absorb කරගන්නවා නම් ඔයාට use කරන්න පුළුවන් ඔයාගේ affiliate program එක. affiliate program එක ගත්තට පස්සේ Digital 24 වෙන්න පුළුවන්, Clickbank වෙන්න පුළුවන්. තවත් ඕන තරම් affiliate program තියෙනවා. මම අද කතා කරා එහෙම නැත්නම් 5 එකේ affiliate program එක වෙන්න පුළුවන්. මේ affiliate කියන subject එක website එක වගේම genuine විදිහටම practice කරන්න පුළුවන් traffic source එක. traffic එක equal වෙනවා profit එකට. online business එකේ main concept එක traffic equal to profit. එතකොට මෙන්න මෙතනදී ඔයාගේ මෙහෙම නැත්නම් affiliate product එකක් ඔයා promote කරන්න හිතන් ඉන්නවා නම් online business කියන concept එක ඇතුලේ. ඒ කියන්නේ affiliate product එකක් කියන්නේ වෙන කෙනෙකුගේ product එකක් promote කරලා අතරමැදි එක් විදිහට commission එකක් generate කරන business එක තමයි affiliate marketing කියන්නේ. affiliate marketing genuine විදිහටම practice කරන්න පුළුවන් වේවි. හරියට ඔයාගේ niche එකට related වෙන විදිහේ Instagram account එකක් ඔයා develop කරනවා නම් Instagram account දවසෙන් develop කරන්න බෑ. තාමත් Instagram account එකක් develop කරලා නැත්නම් අද start කරන්න success වෙන්න ඕනේ නම් success වෙන්න ඕනේ නැත්නම් තවත් ඔයාලට කල් මරන්න පුළුවන්. තවත් ඔයාලට තවත් options try කරලා බලන්න පුළුවන්. මොකද SL online bro කියන්නේ genuine success එකක්. short time success එකක් නෙමෙයි, genuine success එකක්. lifetime income generate කරන ඔයාගේ life එක change කරන්න පුළුවන් opportunity එකක් තමයි මේ SL online bro හැමදාම try කරන්නේ ඔයාලට දෙන්න. ඒ opportunity එක ගන්න කෙනෙක් අනිවාර්යෙන් success වේවි. තීරණය වාගතේ options දෙකක් කිව්වා. options දෙකෙන් කැමති option එකක් තෝරගන්න. Fiverr කියන marketplace එක ඇතුලේ ඇවිල්ලා පුළුවන් ඔයාට ඔයාගේ service එකක් sale කරන්න. එහෙම නැත්නම් මේක ඇතුලේ වෙන කට්ටියන්ගේ service එකක් අතරමැදි එක් විදිහට profit එකක් තියාගෙන drop service business එක කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ program එක ඇතුලේ affiliate කෙනෙක් විදිහට වැඩ කරලා commission එකක් generate කරන්න. ඒ වගේම පුළුවන් ඔයාගේ affiliate program එකක් Instagram කියන එහෙම නැත්නම් social media එක through අද ප්‍රමෝට් කරන්න පටන් ගන්න නොගන්න එකේ සම්පූර්ණ තීරණය ඔයා ගතේ. පටන් ගත්තොතින් පුතා ඔයා වින් කරයි. එහෙම නොවුනොත් ඔයා තවමත් ඔන්ලයින් බිස්නස් එකක් කරනවා කියලා හිත සනස ගන්න පුළුවන්. පටන් ගන්න නැති තාක් ඔයා ෆේල් වෙනවද පාස් වෙනවද කියන දේ සම්පූර්ණයෙන් ඔයා ගතේ තියෙන්නේ. මේ ෆීල්ඩ් එක ගෝල්ඩන් ඔපචුනිටි එකක්. මේ ෆීල්ඩ් එක තමයි ඉස්සරහට මේන්ම ෆීල්ඩ් එකක් වෙන්නේ. හොඳට මතක තියාගන්න. දැන් වැඩි ස්ටාර්ට් කරන්න. දැන් වැඩි ස්ටාර්ට් කරොත් ඔයාට ඉස්සරහට අමාරු වෙන එකක් නැති වේවි. තීරණය ඔයා ගතේ. කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. SL online growth එකක් ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා genuine process එක. genuine process එක ඔයාට learn කරන්න ඕනේ කියලා හිතනවා නම් අද ඇවිල්ලා මෙන්න මේ master courses වලට join වෙලා ඔයාගේ career එක ඔයාට හදා ගන්න පුළුවන්. ඒ වගේම $1 club එක තියෙනවා. club එකට join වෙන්න ඕනේ කියලා හිතනවා නම් club එකට join වෙලා untapped business opportunities එහෙම නැත්නම් secret business opportunities ඔයාට පුළුවන් වේවි learn කරන්න. ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න.
ඔයාගේ ප්‍රශ්නට දෙන්න පුළුවන් රියල්ම සොලියුෂන් එක SL online Pro විදිහට අනිවාර්යෙන් දෙනවා. වීඩියෝ එක හරහා පොඩි හැර දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මොකද ඔයාට අවාසියක් වෙන්නේ නැති වේවි channel එක subscribe කරොතින්. මොකද මේක through දෙන්නේ genuine method එකක්. මේ genuine method එකක් කියන දේ ඔයාට තේරෙවි. ඔයා success වුණ දවසට. මේක තමයි success එකේ path එක. පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක join වෙලා ඉන්න. අතර ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලු දෙනාටම.